අයිබෝන් නගත් අපිත් එක්ක එක්ම වෙලා ඉන්න හැමෝටම අද මම කියලා දෙන්නේ because පාවිච්චි කරන විදිය. because පාවිච්චි කරන්නේ සරලවම කිව්වොත් හේතුවක් කියන්නේ. ඕනම අවස්ථාවකදී අපිට ඕන වෙනවා නිතරම දිනපතාම අපි ඉංග්‍රීසි කතා කරනකොට අපිට අනිවාර්යෙන් ඕන වෙන කොටසක් තමයි because කියන්නේ මොනවා හරි දෙයකට හේතුවක් කියන්නේ. හිතන්න වහින නිසා කියලා කියන්න පුළුවන්. මම පරක් වෙච්ච නිසා, ඔයා මට කියපු නැති නිසා, ඔන්න ඔය වගේ හේතු ටිකක් කියන්නේ because කියන එක අනිවාර්යෙන් භාවිත වෙනවා. ඉතින් මම ඔයාලට කියන්නේ අද කියලා දෙන්නේ because පාවිච්චි කරන විදිය, ඒකේ වාක්‍ය පැටර්න් එක හදාගන්න විදිය, ඊළඟට ඒකේ උදාහරණ වාක්‍ය ගොඩාක් එක්ක අපි කතා කරනවා because හරියටම පුළුවන් කරගන්න විදිය. ඉතින් මම කියලා දෙනවා මේක ප්‍රැක්ටිස් කරන්න මුලින් ඉඳන් අගටම බලන්න. ඊළඟ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියන්නම් තව වැඩිපුර සෙන්ටෙන්සස් ඒවත් බලන්න. ඉතින් අපි එහෙනම් මුලින් ඉඳන් අගටම මේක හරියට බලලා ඉගෙන ගමු. අද හරියටම ඉගෙන ගමු කොහොමද because පාවිච්චි කරන්න කියලා. දැන් බලන්න මෙතන තියෙනවා I am happy කියලා. ඉතින් ඕන කෙනෙක් දන්නවා I am happy කියන්නේ මට සතුටුයි කියන එක. මම සතුටින් ඉන්නවා කියන එක. I am happy කියන එක සරලම වාක්‍යයක්. ඉතින් ඒකේ මුලට because දැම්මොත් එහෙම because I am happy කියන්නේ මට සතුටු නිසා කියන එකයි. ඒ කියන්නේ දැන් මෙතන ඔන්න හේතුවක් හැදිලා තියෙනවා. ඒ කියන්නේ මට සතුටු නිසා කියන අදහස මෙතනදී හැදිලා තියෙනවා. එහෙනම් අපිට තේරුම් ගන්න පුළුවන් දේ තමයි because කියන එක මුලට දාන්න ඕන කියන එක. අපි බලමු තව දැන් මේ බලන්න I am hungry කියන්නේ මට බඩගිනි කියන එක. ඉතින් අපි ඒක මුලට because දැම්මොත් because I am hungry. ඒ කියන්නේ මට බඩගිනි නිසා කියන එක. ඉතින් දැන් මම මේ ඔයාලට කියලා දෙන්නේ because හදාගන්න හැටි. because හේතුවකට ඈඳ ගන්න හැටි. දැන් බලන්න she passed the exam කියලා. දැන් මේක ඇත්තටම මෙතනදී tense එක ඒවම වැදගත් වෙන්නේ නැහැ මේකෙදි. ඒක tense එක මොක වුණත් එකම විදියට තමයි මේක යෙදෙන්නේ. ඒ කියන්නේ අතීත කාල, අනාගත කාල, වර්තමාන කාල ඕන එකක් එන්න පුළුවන්. because ඒ හැම එකටම because මුලට දාන්න පුළුවන්. she passed the exam කියන්නේ ඒ විභාගේ පාස් වුණා කියන එක. because she passed the exam කියන්නේ she passed the exam කියන කැලේ එහෙමම තියෙනවා. because දාලා දෙනවා. එතකොට වෙන්නේ because she passed the exam කියලා කියන්නේ ඒ විභාගේ පාස් වෙච්ච නිසා කියන එක. I like cricket. I like cricket කියන්නේ මම cricket වලට ආසයි කියන එක. cricket වලට මම කැමතියි. හරි. because I like cricket කියලා කියන්නේ මම cricket වලට ආස නිසා කියන එකයි. එතකොට බලන්න I like cricket කියන වාක්‍යය එහෙන් පිටින්ම අපි මුලට දැම්මා because. එතකොට මේක වාක්‍ය ඛණ්ඩයක් වෙනවා. ඒ කියන්නේ මම කැමති මම cricket වලට ආස නිසා කියන එක. he blamed her. he blamed her කියන්නේ ඔහු බැන්න අයට කියන්නේ. ඔහු ඇයට බැන්න කියන එක. එතකොට because he blamed her කියන්නේ ඔහු ඇයට බැනපු නිසා කියන එක එනවා. හරිද? දැන් බලමු වාක්‍යයකට මේක සෙට් කරගන්නේ කොහොමද කියන එක. right I'm laughing. right I'm laughing මං hina වෙ ඉන්නවා because I'm happy. ඒ කියන්නේ මං hina වෙ ඉන්නවා මට සතුටු නිසා කියන එක. I'm eating because I'm hungry. මම කනවා I'm eating කියන්නේ මේ දැන් මම කනවා කියන එක. I'm eating because I'm hungry. මට බඩගිනි නිසා. එතකොට බලන්න අපිට සිංහල මේව කියන්න පුළුවන් මට බඩගිනි නිසා මම කනවා. ඉතින් ඒ කොහොම කිව්වත් because කියන එක මේ විදිහට තමයි එන්නේ. ඒක මාරු කර දාන්න ඕනේ නැහැ. එකම විදිහකට පුරුදු වුණා නම් හරි. අපි බලමු මේක. She is happy. She is happy කියන්නේ ඇයට සතුටුයි කියන එක. She is happy because she passed the exam. Because she passed the exam කියන්නේ එයා විභාගේ පාස් වෙච්ච නිසා. So she is happy because she passed the exam කියන්නේ ඇයට සතුටුයි එයා විභාගේ පාස් වෙච්ච නිසා. I watch matches because I like cricket. I watch matches කියන්නේ මම matches බලනවා because I like cricket. මම cricket වලට ආසයි ඉඳ කියන්නේ because I like cricket කියලා කියන්නේ. ඒතර මේකේ තේරුම වෙන්නේ මම cricket match බලනවා මම cricket වලට ආස නිසා කියන එක. She is crying because he blamed her. She is crying කියන්නේ අඬනවා because he blamed her කියන්නේ ඔහු ඇයට බැනපු ඉඳ කිය. එතකොට ඔහු ඇයට බැනපු ඉඳ ඇය අඬනවා. ඒක එහෙම තමයි මේකේ තේරුම එන්නේ. We are late because we missed the train. We missed the train කියන්නේ අපි train එක miss කරගත්තා කියන එක. We are late කියන්නේ අපි පරක්කුයි. එතකොට අපි පරක්කුයි because we missed the train. අපි පරක්කුයි අපි train එක miss කරගත්ත හින්දා. අපි train එක miss වෙච්ච හින්දා අපි පරක්කුයි කියන්නේ. People are carrying umbrellas because it is raining. මිනිස්සු කුඩ අරගෙන යනවා because it is raining. ඒ කියන්නේ වහින හින්දා. It is raining කියන්නේ වහිනවා. එතකොට because it is raining කියන්නේ වහින නිසා. He is wearing a coat because it is cold today. He is wearing a coat කියන්නේ coat එකක් ඇඳගෙන ඉන්නවා because it is cold today. අද
සීතල නින්ද. It is cold today කියන අද සීතල. Because it is cold today කියන අද සීතල නිසා කියන. He reads books because he loves stories. He reads books. ඔහු පොත් කියවනවා. He reads කියන්නේ මේ දැන් කියවනවා කියන එක නෙමෙයි සාමාන්‍යයෙන් කියවනවා කියන එක. ඒ කියන්නේ essay අදාළ තියෙන ඒව ගැන මම හිතන්නේ මම ඕගලන්ට කියලා දීලා තියෙනවා. He reads books because he loves stories. ඔහු ස්ටෝරිස් වලට ගොඩක් ආස නිසා. යම් කිසි දෙයකට love කියලා කියන්නේ ගොඩක් ආසයි කියන එක. He spends a lot. ඔහු ගොඩක් වියදම් කරනවා because he earns a lot. ඔහු ගොඩක් උපයන නිසා. He earns a lot කියන ඔහු ගොඩක් උපයනවා. He spends a lot කියන ඔහු ගොඩක් වියදම් කරනවා. ඒතර because he earns a lot කියන ඔහු ගොඩක් උපයන නිසා. He spends a lot because he earns a lot. ඔහු ගොඩක් වියදම් කරනවා. ඔහු ගොඩක් උපයන නිසා. He got a nice job. ඔහුට හම්බුණා නියම ජොබ් එකක්. තාම හොඳ රැකියාව. Because he learned well. ඔහු හොඳට ඉගෙන ගත්ත නිසා. He learned well කියන්නේ ඔහු හොඳට ඉගෙන ගත්තා. Because he learned well කියන්නේ ඔහු හොඳට ඉගෙන ගත්තු නිසා කියන. He got a nice job because he learned well. ඔහුට හොඳ ජොබ් එකක් හම්බ වුණා. ඔහු හොඳට ඉගෙන ගත්ත නිසා. She is tired because she worked all day long. She is tired කියන්නේ ඇයට ගොඩක් මානසි. Because she worked all day long කියන්නේ ඔහු ඇය මුළු දවසම වැඩ කරපු හින්දා. මේ all day long කියන එක මතක තියාගන්න වචන තුනම එකක් හැටියට. all day long කියන්නේ මුළු දවසම කියන. හරිද? Because she worked all day long කියන්නේ ඇය මුළු දවසම වැඩ කරපු හින්දා she was tired. ඇයට මානසි. The baby is crying because she is hungry. baby අඬනවා බබා අඬනවා because she is hungry. ඇයට බඩගිනි නිසා. The baby is crying because she is hungry. baby අඬනවා ඇයට බඩගිනි නිසා. You don't have any money because you never save. You don't have any money කියන ඔයාගාව සල්ලි පොඩ්ඩක්වත් නැහැ. Because you never save. ඔයා කවදාවත් ඉතුරු කරන්නේ නැති හින්දා. You never save කියන ඔයා කවදාවත් ඉතුරු කරන්නේ නැහැ. ඒකට because දාපුවම කවදාවත් ඔයා ඉතුරු කරන්නේ නැති නිසා කියන එක. ඒක you don't have any money because you never save. ඔයාගාව සල්ලි පොඩ්ඩක්වත් නැහැ. ඔයා කවදාවත් ඉතිරි කරන්නේ නැති හින්දා. People waste a lot of time because they watch too much TV. මිනිස්සු නාස්ති කරනවා ගොඩාක් කාලේ because they watch too much TV. ඒගොල්ලෝ ගොඩාක් TV බලනවා. ඒගොල්ලෝ ඕනකට වැඩි TV බලනවා. too much කියන්නේ අතන ගොඩාක් කියන එක. ඉතින් TV බලන because they watch too much TV කියන්නේ උන් ගොඩාක් TV බලන නිසා. People waste a lot of time. මිනිස්සු නාස්ති කරනවා ගොඩාක් කාලේ. Some people are lazy because they don't have any clear goals. People are so lazy. Meaning some people are so lazy. සමහර මිනිස්සු ගොඩාක් කම්මැලි. lazy කියන්නේ කම්මැලි කියන. Because they don't have any clear goals. They don't have clear goals. They don't have කියන උන්ගාව නැහැ clear goals. පැහැදිලි අරමුණු. ඉතින් මිනිස්සු ගොඩාක් කම්මැලි සමහර මිනිස්සු හේතුව උන්ට පැහැදිලි අරමුණු නැහැ කියන. Varun met with an accident because he drove carelessly. Varun met කියලා කියන්නේ met with an accident කියලා කියන්නේ meet with accident කියන එකේ past එකයි meet with an accident කියලා කියන්නේ අනතුරකට මුහුණ දෙනවා කියන එක. ඒතර Varun met with an accident කියන අරුන් අනතුරකට මුහුණ දුන්නා because he drove carelessly. He drove කියන්නේ drive කරා carelessly කියන්නේ නොසලකිල්ල. නොසලකිල්ලෙන් drive කරපු හින්දා accident එකකට මුහුණ දෙන්න උනා කියන එක. Mr. Vikramsinghe never gets a promotion. Mr. Vikramsinghe never gets a promotion කියන්නේ Mr. Vikramsinghe කවදාවත් promotion එකක් ලැබෙන්නේ නැහැ. Because he is so irresponsible. මොකද කියනවනම් he is so irresponsible. හරිම වගකීම් විරහිතයි. වගකීම් විරහිතයි කියන්නේ irresponsible කියන්නේ. වගකීම් සහිතයි කියන්නේ responsible. එතකොට because he is so irresponsible කියලා කියන්නේ හරිම වගකීම් විරහිත නිසා Mr. Vikramsinghe කවදාවත් promotion එකක් ලැබෙන්නේ නැහැ කියන එක. I speak English very well because I practice daily. මම speak කරනවා කතා කරනවා ඉංග්‍රීසි very well. ඉතාලම හොඳටම ඉංග්‍රීසි කතා කරනවා because I practice daily. මම හැමදාම practice කරන හින්දා. මම හැමදාම practice කරන නිසා කියන එකයි. People hate politicians. මිනිස්සුන්ට පෙන්වන්න බෑ politicians ලා දේශපාලකයෝ because they lie a lot. හේතුව ඒගොල්ලෝ ගොඩාක් බොරු කියනවා කියන්නේ. එතකොට ඔවුන් ගොඩාක් බොරු කියන නිසා
මිනිස්සුන්ට පොලි ටීචර්ස්ලා පෙන්වන්න බෑ කියන එක. I can learn clearly. මට ඉතාම පැහැදිලි ඉගෙන ගන්න පුළුවන්. Because I watch video lessons on දැනුමෙල්කි. I learn clearly මම බොහොම පැහැදිලි ඉගෙන ගන්නවා. Because I watch මොකද මම බලනවා video lessons on දැනුමෙල්කි. දැනුමෙල්කිගේ video lessons මම බලන ඉඳලා මම බොහොම පැහැදිලිව ඉගෙන ගන්නවා කියන්නේ. ඉගෙන ගන්න මට පුළුවන් කියන්නේ. It is a great channel. ඒක ඉතාම හොඳ channel එකක් because it explains everything perfectly. It's a great channel. ඒක නියම channel එකක්. මොකද කියනවා නම් ඒකෙන් පැහැදිලි කරනවා everything perfectly. හැමදේම ඉතාම හොඳට පැහැදිලි කරනවා කියන්නේ. හැමදේම ඉතාම හොඳට පැහැදිලි කරන නිසා ඒක හොඳ channel එකක් කියන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේක ටික තේරෙන්නේ නැති කියලා. ඉතින් thank you for watching. ඊළඟට අමතක කරන්න නැතුව like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න, subscribe කරන්න. ඔයාලට ඕන කරන lessons තියෙනවා නම් ඒවත් comment එක දාන්න. සහ ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න තියෙනවා නම් මේ English ගැන ඔයාලට ඒක comment එකක් දාන්න පුළුවන්. එතකොට මටත් improve කරන්න පුළුවන් මම හදන lessons ටික. ඉතින් thank you බැලුවට. ඉතින් subscribe කරලා notification bell එකත් on කරලම් තියන්න. Thank you. එහෙනම් lesson එකේ හම්බ වෙමු.